ගොඩක් දෙනෙක් ෆෝන් එකක් ගත්තී මුලින්ම සැලකිලිමත් වෙන දේ තමයි ඒ ෆෝන් එකේ තියෙන බජට් එකයි ඒ බජට් එකට හරියන ස්පෙસિෆිකේෂන් තියනවාද කියලා. ඉතින් අන්න ඒ දෙකටම හරියන ෆෝන් එකක් ගැන තමයි අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ. Redmi Note 9 Redmi Note 9 කියන ෆෝන් එක තමයි අද මම ඔයගොල්ලොත් එක්ක රිවිව් කරන්නේ. ඉතින් මේ Redmi Note 9 කියන ෆෝන් එක ගත්තාම ඔයගලන්ට ගොඩක් ෆීචර්ස් බලා ගන්න පුළුවන්. මොකද Redmi කියන සමාගමේ අලුත් ෆීචර්ස් මේ ෆෝන් වලට ඇඩ් කළා තමයි Note series එක මේ වෙලෙදි වෙළඳ පොළට එවන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Note 6 Pro එකෙන් පටන් ගත්තට පස්සේ මේ වෙලෙදි ගොඩ අලුත් ෆීචර්ස් මේ ෆෝන් එකට ඇඩ් කළා තමයි මේ Note series එක මේ වෙලෙදි මාකට් වෙන්නේ. ඉතින් මේ ෆෝන් එක අන්බොක්ස් කරන්න කලින් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න අමතක කරන්න එපා. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයගලන්ට පුළුවන් මම අප්ලෝඩ් කරන වීඩියෝස් ඉක්මනටම ඔයගලන්ට බලා ගන්න. ඉතින් මුලින්ම අපි මේ ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. මේ ෆෝන් එක ගත්තාම මේ ෆෝන් එකේ මේ විදිහට තමයි ඔයගලන්ට box එක හම්බ වෙන්නේ. මේ box එකේ ගහලා තියෙන ඔයගලන්ට බලා ගන්න පුළුවන් Note 9 Midnight Grey කියන ෆෝන් එකේ color එක තමයි අද මම තෝරගත්තේ review කරන්න. ඉතින් මම මේ අද රිවිව් කරන ෆෝන් එකේ RAM එක 3GB ඒ වගේම ROM එක 64GB වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ෆෝන් එකක් ගත්තී සැලකිලිමත් වෙන්න ඕන TRCSL කියන එකකින් approved ද කියලා. එහෙම approved ෆෝන් විතරක් ගන්න කියලා තමයි මම ඔයගලන්ට recommend කරන්නේ. ඉතින් මේ ෆෝන් එකේ box එකේ outfit එක මේ විදිහට තමයි තියෙන්නේ. අපි දැන් unbox කරලා ඉමු. ඒ වගේම බෑක් කවර් එකක් තියෙනවා. ඒ බෑක් කවර් එක ඇතුලේ තියෙනවා user guide එක. ඒ කියන්නේ Redmi Xiaomi සමාගමෙන් දෙන user guide එක මෙතන තියෙනවා. ඒ වගේම warranty card එකත් මේක ඇතුලේම ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සිලිකන් බෑක් කවර් එක හම්බ වෙන්නේ black color එකෙන්. මේක ෆෝන් එකට ඔයගලන්ට දැම්මට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි grey color එක මුළු ෆෝන් එකේම outfit එක. ඊට පස්සේ මෙතන තියෙන ඔයගලන්ට දැන් පේනවා ඇති ෆෝන් එක. මේ විදිහට ෆෝන් එක ගත්තොත් ෆෝන් එකේ ඔයගලන්ට මේ විදිහට ෆෝන් එක ගත්තොත් ෆෝන් එක මේ විදිහට කවර් කරලා තමයි එන්නේ ස්ටිකර් එකකින් වගේ. ඉතින් ඔයගලන්ට මේ ස්ටිකර් එක ගලවුවට පස්සේ මෙන්න මේ විදිහට ෆෝන් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට ෆෝන් එක බලා ගන්න පුළුවන් dark blue color එකේ. ඉතින් ඊට පස්සේ මේ ෆෝන් එක පිටපස්සේ ගහලා තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි ඉමි නම්බර්ස් දෙක. ඒ කියන්නේ SIM දෙකට ඉමි නම්බර්ස් දෙක. මම මේ ෆෝන් එක දැන් පැත්තකින් තියලා ඊළඟට මොනවද තියෙන්නේ කියලා බලන්නම්. දැන් තියෙනවා ඔයගලන්ට Type C charger cable එක. ඒ කියන්නේ මේක එන Type C charger cable එකයි charging adapter එකයි. ඉතින් මේ ටික තමයි ඔයගලෝ ෆෝන් එකක් ගත්තී ඔයගලන්ට හම්බ වෙන accessories ටික. දැන් අපි ෆෝන් එක අතින් ගත්තාම ෆෝන් එක මේ විදිහට dark blue color එකක් තමයි තියෙන්නේ. dark blue color එකක් වුණාට ඒක ශයිනින් කලර් එකක් වෙනවා ඔයගලන්ට ෆෝන් එකේ outfit එක බලද්දි. ඉතින් මේ ෆෝන් එකේ තියෙන ඉන්ටීරියර් ෆීචර්ස් කතා කරන්න කලින් මේ ෆෝන් එකේ තියෙන outfit එක ගැන මුලින්ම අපි බලලා ඉමු. මුලින්ම අපි ගත්තොත් මේ ෆෝන් එක එනවසුනේ මේ අවුරුද්දේ අප්‍රේල් මාසේ 30. ඒ වගේම තමයි මේක මාකට් එකට ආවේ මේ මාසේ 12 වෙනිදා. ඉතින් මේ 12 වෙනිදා මේ ෆෝන් එක මාකට් එකට ආවත් මේ වෙද්දි ගොඩක්ම මේ ෆෝන් එක විකුණලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන ෆීචර්ස් හින්දා ඒ වගේම තමයි outfit එකේ තියෙන ලස්සන හින්දා ඒ වගේ ගොඩක්ම කවුරුන් හින්දා මේ ෆෝන් එක ඉක්මනින් මාකට් එකේ විකිනෙනවා. ඉතින් අපි මුලින්ම බලුවොත් මේ ෆෝන් එකේ size එක අඟල් 6.39ක් 3.4ක් වගේ ප්‍රමාණයක් තමයි මේ ෆෝන් එකේ size එක වෙන්නේ. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඝනකම විදියට මේක සඳහන් වෙන්නේ අඟල් 0.35. ඉතින් මේ ෆෝන් එක බලගත්තාම ග්‍රෑම් 199ක් වගේ දාමත් පොඩි බල ප්‍රමාණයකින් තමයි එකතු වෙලා තියෙන්නේ. ඒ හින්දා අතර ගොඩම පහසුයි. ඒ වගේම තමයි ගොඩක් අය අල්ලන් ඉදි මේ ෆෝන් එකේ බලක් දැනෙන්නේ නැහැ. ඉතින් අපි බලුවොත් මේ ෆෝන් එකේ බිල්ඩ් එක, ඒ කියන්නේ බෑක් බිල්ඩ් එක බලුවොත් Gorilla Glass 5 plastic frame එකකින් තමයි මේ ෆෝන් එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ ෆෝන් එක dual SIM. ඒ වගේම ඔයගලන්ට මේ SIM එකට SIM දෙකක් දානවට අමතරව තවත් SD card එකක් දැමීමේ පහසුකමත්, ඒ කියන්නේ 3 slot SIM tray එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඒ වගේම තමයි water repellent coating එකක් මේ ෆෝන් එකේ තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට බෑක් කවර් එකට එහෙම නැත්නම් ෆෝන් එකේ තියෙන outfit එකට ඔයගොල්ලෝ වතුර ටිකක් දැම්මොත් ඒ වතුර රැඳෙන්නේ නැතුව වතුරෙන් ආරක්ෂා වීමේ පොඩි coating එකක් මේ ෆෝන් එකේ දක්නට ලැබෙනවා. ඉතින් මේ ෆෝන් එකේ display size එක ගත්තොත් අඟල්
6.53ක් වගේ තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ resolution 1080p resolution මේ ෆෝන් එකේ තියෙනවා. ඒ වගේම මේකේ protection ඒ කියන්නේ display protection එක දාලා තියෙන glass එක වෙන්නේ Corning Gorilla Glass 5 කියන glass එක තමයි මේකේ protection එක දාලා තියෙන්නේ. ඒ වගේම තමයි IPS LCD capacitive touch screen එක තමයි මේ ෆෝන් එකේ යුක්ත වෙලා තියෙන්නේ. ඒ හින්දා හොඳ resolution එක හොඳ touch එකක් එක්ක මේ ෆෝන් එක build වෙලා තියෙනවා. ඔයගලන්ට මෙතනදී මේ ෆෝන් එක බලාගෙන බලන්න type C charge එකක් තමයි ගහන්න තියෙන්නේ. ඒ වගේම ඔයගලන්ට mic එක කියන්නේ 3.5 jack එක ගහන්න තියෙන්නේ. ඒ කියන්නේ earphone එකක් ඔයගොල්ලෝ use කරනවනේ earphone එක use කරන්න තියෙන්නේ පල්ලෙහායි. ඒ වගේම තමයි mic එක තියෙනවා ඊට එහා පැත්තෙන්. තව one speaker එකක් තියෙනවා ඒකක් තියෙන්නේ යට. ඒ වගේම තමයි මේ Redmi වල තියෙන විශේෂත්වයක් තමයි IR blaster sense එක තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට මෙතන ඉඳන් ඔයාලගේ ෆෝන් එකෙන් ඔයාලගේ TV එක, ඔයාලගේ AC එක, ඒ වගේම ඔයාලගේ DVD, ඒ වගේ remote control තියෙන ඕනම device එකක් මේ ෆෝන් එක හරහා ඔයගලන්ට control කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඒ වගේම තමයි මෙතන තව උඩ තියෙන feature තමයි noise cancellation mic එක. ඔයගොල්ලෝ videos record කරනවා නම් මේ mic එක use කරලා ඔයගලන්ට පුළුවන් videos වල තියෙන noise cancel කරලා ඔයගලන්ට හොඳ audio quality එකක් ලබා ගන්න. ඉතින් මේකේ back එක ගත්තොත් ඔයගලන්ට මෙතන පේනවා ඇති හොඳට කැමරා 4ක් තියෙනවා. ඒ කියන්නේ කැමරා 4ක් යුක්ත වෙලා තමයි මේ ෆෝන් එක බිල්ඩ් වෙලා තියෙන්නේ. දැන් අලුතෙන් එන ෆෝන්ස් වල 3 cameras ආවා. ඒ කියන්නේ Note 8, Note 8 Pro කියන cameras වල ඒ කියන්නේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තිබ්බා 3 camera setup එක. ඒ වගේම තමයි මෙන්න මේ Note 9 කියන ෆෝන් එකේ Note 9 ඒ වගේම Redmi 9, Redmi Note 9 Pro කියන 9 series එකේ ඔයගලන්ට cameras 4ක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයගලන්ට cameras එකේ වැළුවාම එක camera එකකින් වෙනවා normal photo capture එක. ඒ වගේම තමයි 48MP තියෙන camera එක තමයි ඒක වෙන්නේ. ඒ වගේම තවත් තියෙන macro cam එක, ඒ වගේම wide lens cam එක, ඒ වගේම තමයි depth sensor එක තියෙන cam එක. ඒ කියන්නේ ඔයගලන්ට මෙතන cameras වලට යටින් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. fingerprint sensor එක මෙතනින් ඔයගලන්ට පුළුවන් fingerprint use කරලා ඔයගලන්ගේ phone එක unlock කරගන්න. ඉතින් මෙහෙම on වෙද්දී ඔයගලන්ට පේනවා ඇති Redmi කියන logo එක මෙතනදී pop up වෙනවා. ඉතින් ඊට පස්සේ on වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ෆෝන් එක තියෙන්නේ. ඉතින් අපි මුලින්ම බැලුවොත් ගොඩක් දෙනෙක් ෆෝන් එකක් ගැනීමේදී මූලික අරමුණ වෙන්නේ කෝල් එකක් ගැනීම, ඒ වගේම මැසේජ් යැවීම, ඒ වගේම ඊට අමතර කරුණක් විදිහට ෆෝන් එකක් ගනිද්දී ඔයගොල්ලෝ බලනවා ඔයගොල්ලන්ගේ කැම් එක. ඒ කියන්නේ සෙල්ෆි කැම් එක වෙන්න පුළුවන්, නැත්නම් රියර් කැම් එක වෙන්න පුළුවන්. ඉතින් එන්නේ කැම් එක මුලින්ම අපි මේ ෆෝන් එකේ ටෙස්ට් කරලා ඉමු. ඉතින් මේ කැමරාස් ගැන මම කලින් කිව්වා වගේ quad camera setup එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ හතරස් විදිහට කැමරාස් 4ක් තියෙනවා මේ කැම් එකේ. මේක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන කැප්චර් කරන්නේ මම normal මෙගාපික්සල් ගන්න දාලා එකකින් කැප්චර් කරාම මේ විදිහට තමයි මගේ ෆෝන් එකේ ෆොටෝ එකක් කැප්චර් වෙන්නේ. ඒ වගේම තමයි ෆොටෝ එකක් ගත්තී ඔයගොල්ලෝ මුලින්ම මේ ෆෝන් එකේ ස්විච් වෙන්නේ normal ෆොටෝ කැමරා එකට උනාට ඔයගලන්ට 48MP කියන ඒ කියන්නේ මෙගාපික්සල් 48ක් තියෙන කැමරාවකට ස්විච් කරගන්න පුළුවන් මෙතනින් මේ ටැබ් එකට යූස් කරලා. ඒ වගේම තමයි දැන් අපිට මෙතනින් මේම කැප්චර් එක ගත්තොත් ඔයගලන්ට පේනවා ඇති මේ විදිහට හොඳ කැමරා ක්වොලිටි එකක් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ අපිට මෙතන අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ තියෙන ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් zoom out කරලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක. ඒ වගේම තමයි මැක්‍රෝ සෙන්සර් එකක් තියෙනවා 2 මෙගාපික්සල් මැක්‍රෝ සෙන්සර් එකක්. ඒ කියන්නේ මැක්‍රෝ ඔයගලන්ට මේ විදිහට මැක්‍රෝ ෆොටෝස් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගලන්ට මොකක් හරි දෙයක් අන්වීක්ෂීය රූපයක් බලා ගන්න ඕන නම් මෙන්න මේ විදිහට ඔයගලන්ට මැක්‍රෝ කැම් එක යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙගාපික්සල් 2 ඩෙප්ත් සෙන්සර් එකක් තියෙනවා මේ කැම් එකේ. ඒ වගේම තවත් මේකේ තියෙන normal එන features ටික තමයි HDR feature එක, ඒ වගේම panorama feature එක, ඒ වගේම LED flash එක. මේකේ video quality එක ගැන කතා කරලා මේකේ video quality 1080p 30fps කියන video quality එකෙන් ඔයගලන්ට මේකේ main camera එක එහෙම නැත්නම් rear camera එකේ quality එක බලා ගන්න පුළුවන්. ඔයගලන්ට මෙතනදී ඕන නම් switch කරන්නත් පුළුවන් 720p වලට උනා. ඉතින් මේකේ තියෙන ගොඩක්ම විශේෂත්වය තමයි මේ ෆෝන් එක ගත්තොත් ඔයගලන්ට මේ ෆෝන් එකේ වීඩියෝ රෙකෝඩ් කරද්දී ඔයගලන්ට ස්ටේබල් කරලා ඔයගලන්ට ෆෝන් එකේ වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ normal cam එකෙන් ෆෝන් එකේ වීඩියෝ රෙකෝඩ් කරද්දී ඔයගලගේ අත හෙල්ලුනොත් ඒ වීඩියෝ එකත් හෙල්ලෙනවා. ඉතින් ඒ දේ බලාපොරොත්තු පොඩි ස්මූත් ගතියක් මේ ෆෝන් එකේ මෙන්න මේ ෆීචර් එක දැම්මම ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න මෙතනදී තියෙනවා ඔයගලන්ට මේ විදිහට ෆෝන් එක හෙල්ලුවත් ලොකුවට හෙල්ලීමක් වෙන්නේ නැහැ. ස්මූත් හෙල්ලීමකින් තමයි වෙන්නේ. මම මෙතන ලොකු හයියෙන් හොල්ලනවා. ඒ වුණාට ස්මූත් විදිහට තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ මේ ෆෝන් එකේ තියෙන ස්ටේබිලයිසේෂන් එක. ඉතින් ඒ කියන්නේ ඔයගලන්ට gimbal එකක් ඕනේ නැහැ. ඔයගලන්ට මේ විදිහට ෆෝන් එකේ වීඩියෝ රෙකෝඩ් කරගන්න මේ
ෆෝන් එක හරහා ඔයගලන්ට gimbal එක නැතුව ෆෝන් එක ස්ටේබලයිස් කරලා හොඳ වීඩියෝ එකක් ඔයගලන්ට එක්ස්පෝර්ට් කරගන්න, රෙකෝඩ් කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයගලන්ට දැන් පේනවා ඇති මෙතනදී මම කලින් රෙකෝඩ් කරගත්ත වීඩියෝ එක දැම්මම මොන වගේ ක්වොලිටි එකක්ද තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන මූවි ෆ්‍රේම් ඒ කියන්නේ 12:9 කියන මූවි ෆ්‍රේම් එකකට මේක අපිට කන්වර්ට් කරලාම රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ඒ වගේම තමයි මේකේ සෙල්ෆි කැම් එක ගත්තාම 13 මෙගාපික්සල් සෙල්ෆි කැම් එකක් තියෙන. ඒ වුණාට මේකේ කැමරා ක්වොලිටි ගත්තාම ඉතාමත් හොඳයි. ඒ කියන්නේ 13 මෙගාපික්සල් වුණාට ඔයගලන්ට දැන් පේනවා ඇති මම කලින් ගත්ත ෆොටෝස්. ඉතින් මේ විදිහට හොඳ ඉමේජ් ක්වොලිටි එකක් ඔයගලන්ට සෙල්ෆි කැම් එකකින් උනත් ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ තියෙන කැමරා එක ගැන කතා කරා. ඒ වගේම දැන් අපි බලමු මේ ෆෝන් එකේ තියෙන ඉන්ටීරියර් OS ෆීචර්ස් මොනවද කියලා. ඉතින් මේ ෆෝන් එක තමයි MIUI 11 කියන MI version එකෙන් තමයි තියෙන්නේ මේ වෙද්දි. MIUI 12 කියන OS එක ආව මේ වෙද්දි Redmi 9 එකට මේ වෙද්දි Redmi Note 9 කියන ෆෝන් එකේ තියෙන OS එක තමයි MIUI 11. ඒ වගේම තමයි මේකේ Android version එක 10. ඔයාලට මේක බලන්න පුළුවන් අලුතෙන් එන Android version එක 10 මෙතන තියෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන chipset එක ගැන කතා කරලා MediaTek Helio G85 කියන chipset එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඒ වගේම මේකේ CPU එක octa-core CPU එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මම කලින් කිව්වා මේ ෆෝන් එක මම ගත්තේ 64GB 3GB RAM තියෙන ෆෝන් එකක්. ඒ වගේම ඔයගලන්ට මාකට් එකේ ගන්න පුළුවන් 4GB RAM එක තියෙන 128 ROM එක තියෙන ෆෝන් එකකුත්. ඉතින් ඒ ටික තමයි ඔයගලන්ට මෙමරි එක. එහෙම නැත්නම් OS එක ගැන කතා කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේ ෆෝන් එකේ රිවර්ස් චාර්ජින් තියෙනවා. ඒ කියන්නේ ඔයගලන් මේ ෆෝන් එක යූස් කරලා තවත් ෆෝන් එකක් charge කිරීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ රිවර්ස් charging facility එක හරහා. ඒ වගේම ගොඩක් දෙනෙක් ෆෝන් එකක් ගත්ත තවත් සැලකිලිමත් වෙන දෙයක් තමයි ෆෝන් එකේ තියෙන බැටරි එක. මොකද ගොඩක් දෙනෙක්ට ෆෝන් එකක් ගද්දී ඔයගලන්ට ෆෝන් එකක් යූස් කරද්දී ගොඩක් දෙනෙක්ට බැටරි එක ඕන වෙනවා. ඉතින් මේ ෆෝන් එක නිර්මාණය වෙද්දිම මේ ෆෝන් එකේ බැටරි එක මිලියම්පියර් 5020ක් වගේ ප්‍රමාණයක් යුක්ත වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි වොට් 18ක ෆාස්ට් චාර්ජින් කියන ෆැසිලිටි එකක් තියෙනවා. ඒ වගේම මම කලින් කිව්වා වගේ වොට් 9ක රිවර්ස් චාර්ජින් ෆැසිලිටි එකක් මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ මම කලින් සඳහන් කළා මේ ෆෝන් එකේ තියෙන අවුට්ෆිට් කලර් එක මිඩ්නයිට් ග්‍රේ ඒ වගේම ෆොරස්ට් ග්‍රීන් වගේ කලර්ස් තියෙනවා කියලා. තව කලර් එකක් තියෙනවා පෝලර් වයිට් කියන කලර් එක. ඉතින් මේ කලර් එක තාම ශ්‍රී ලංකාවේ හොයාගන්න අමාරුයි. ඔයගලන්ට බලුවොත් ඔයගලන්ට net එකේ සර්ච් කරොත් මේ කලර් එකෙන් තියෙන ෆෝන් එක බලා ගන්න පුළුවන්. නමුත් ලංකාවේ මේ කලර් එක ගොඩක්ම හොයාගන්න අමාරුයි. මොකද ගොඩක්ම විකිනවා මේ කලර් එක. මොකද මේ කලර් එකේ තියෙන ෂයිනින් එකත් එක්ක තමයි මේ කලර් එක ගොඩක්ම මාකට් වෙන්නේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකෙන් ගේම්ස් ප්ලේ කරලා දුන්නා කිසිම ලැග් වීමක් වෙන්නේ නැතුව ඔයගලන්ට ගේම්ස් ප්ලේ කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ෆෝන් එකෙන් ගේම්ස් ගහනවා නම් ගොඩක් ඉක්මනට මේ ෆෝන් එකෙන් ගේම්ස් රීලෝඩ් වෙනවා. අන්න ඒ වගේ ගොඩක් ෆාස්ට් ඩිවයිස් එකක් විදිහට තමයි මම මේ Redmi Note 9 කියන ඩිවයිස් එක ඔයගලන්ට හඳුන්වලා දෙන්නේ. ඉතින් මේ ෆෝන් එක ගත්තාම මේ ෆෝන් එක ගොඩක්ම වටින්නේ hard users ලාට. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ ෆෝන් එක hard use කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැතුව මේ ෆෝන් එක use කරන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ හැම ෆීචර් එකක්ම එක්ක බලද්දි ඔයගොල්ලන් ගන්න බජට් එකට මේ ෆෝන් එක ගොඩක්ම මැච් වෙනවා. ඉතින් මේ ෆෝන් එක ලංකාව මුදලින් ගත්තාම රුපියල් 29900කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අතුරුගිරියේ තියෙන ලේස් මොබයිල් ෂොප් එකෙන්. ඒ වගේම ලිබර්ටි ප්ලාසා එකේ තියෙන ලේස් මොබයිල් ෂොප් එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට මේ ෆෝන් එක එතනින් ගන්න පුළුවන් රුපියල් 29900ක් වැනි මුදලකට. ඒ වගේම තමයි 128 ROM එකේ තියෙන ෆෝන් එකක් ගන්න පුළුවන් 33000 34000 වගේ මුදලකට. ඒ කියන්නේ මිඩ් රේන්ජ් ෆෝන් අතර මේ ෆෝන් එක හොඳ මට්ටමක තියෙනවා කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මගේ Info YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මොකද එතකොට තමයි අපි වීඩියෝ එක දැම්මම ඔයගලන්ට ඉක්මනටම ඒ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන මොනවා හරි features ගැන අදහස් යෝජනා තියෙනවා නම් පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ හොඳයි නම් ඔයගොල්ලෝ like එක දාන්න යන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙත් අපි හමු වෙමු.